from BNN24. This is BNN24 Prime Time. Live from Studio 24 in Colombo. අයිබෝවන් සියල්ලෙක් තැනකට VNN24 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගයි ඔබ එක්වන්නේ. සුපුරුදු පරිදි අද ප්‍රවෘත්ති මැදිරියේ සිට ඔබ හමු වන මම නදීක කරුණානායක. මම තිලිනි පෙරේරා. අදත් මුලින්ම බලමු සිරස්තල. සර්වපාක්ෂික ආණ්ඩුව වෙනුවට ජාතික ආණ්ඩුවක් බිහිවන ලකුණු. නව කැබිනට්ටුව ලබන සතියේ. උද්දමනය පහළ යනු ඇති බව මහ බැංකු අධිපති පවසයි. අපි මේ පොලි අනුපාත වැඩි කළ උද්දමනය පාලනය කිරීම පළවෙනි වැදගත් කාර්යය. තෙල් සංස්ථාව මහා භාණ්ඩාගාරයෙන් රුපියල් බිලියන 217ක් ඉල්ලයි. මුදල් අච්චු ගැසීමේ සූදානමක්. ඒතර කොහෙන්ද භාණ්ඩාගාර එකපාරට බිලියන 200ක් දෙන්නේ? අපි මුදල් අච්චු ගහලා CPC එකට තෙල් ගන්න සල්ලි දුන්නේ නැත්නම් මුළු රටේම තෙල් නැති වෙනවා. රට්ටාගේ ගිණුමට ලක්ෂ 50ක් දැමූ පුද්ගලයා අත්අඩංගුවට. 2007 වසරේ ජාතික රූපවාහිනියට කඩා වැදුණු චෝදනා මත මර්වින් සිල්වා CID අත්අඩංගුවට. ජනාධිපති රනිල් වික්‍රමසිංහ මහතා සහ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ අතර අද සාකච්ඡාවක් පැවැත්වෙනවා. පොදු ජන පෙරමුණේ මහලේකම් සාගර කාර්යවසම් මහතා VNN24 වෙත පැවසුවේ තම පක්ෂයේ නියෝජිතයින් ආණ්ඩුව තුළ ඉදිරියේදී කටයුතු කරන ආකාරය පිළිබඳව අද පැවැත්වෙන හමුවේදී සාකච්ඡා කරන බවයි. මේ අතර යෝජිත සර්වපාක්ෂික ආණ්ඩුවේ හෝ ජාතික ආණ්ඩුවේ අමාත්‍ය ධුර බහර ගැනීමක් තම පක්ෂය විසින් සිදු නොකරන බව සමගි ජන බලවේගයේ මහලේකම්වරයා සඳහන් කළා. සර්වපාක්ෂික ආණ්ඩුවක් නිර්මාණය කිරීමේ වැඩපිළිවෙල බලාපොරොත්තු වූ මට්ටමේ සාර්ථකත්වයක් අත්පත් කර ගැනීමට රජයට මෙතෙක් හැකියාවක් ලැබී නැහැ. ඒ සඳහා ජනාධිපතිවරයා විසින් සියලු පක්ෂවලට සහ එහි නියෝජිතයින්ට ආරාධනා කළ නමුත් ඊට අනුකූලතාවයක් එම පක්ෂවලින් ලැබුණේ නැහැ. සමගි ජනබලවේගයේ ආණ්ඩුවේ තනතුරු නොදරන බවට දැනටමත් ප්‍රකාශ කර තිබෙනවා. ජාතික ජනබලවේගයේද සර්වපාක්ෂික ආණ්ඩුවක් හෝ ජාතික ආණ්ඩුවකට සහාය නොදක්වන බව ප්‍රකාශ කරනවා. මෙම තත්ත්වය හමුවේ සර්වපාක්ෂික ආණ්ඩුවක් වෙනුවට ජාතික ආණ්ඩුවක් නිර්මාණය කිරීම පිළිබඳව ජනාධිපතිවරයා අවධානය යොමු කර ඇති බව දේශපාලන ආරංචි මාර්ග පවසනවා. නව ජාතික ආණ්ඩුව තුළ ඇමති ධූර ඇතුළු තනතුරු ලබා ගැනීම පිළිබඳව අද සවස ජනාධිපතිවරයා සමග විශේෂ සාකච්ඡාවක් පැවැත්වන බව ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ මහලේකම් සාගර කාර්යවසම් මහතා VNN24 වෙත පැවසුවා. ඔහු පැවසුවේ දැනටමත් සිය පක්ෂයේ දිස්ත්‍රික් නායකින්ට යම් තනතුරු ප්‍රදානයක් කරන ලෙසට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ ජනාධිපතිවරයාගෙන් ඉල්ලීමක් කර ඇති බවයි. කෙසේ වෙතත් ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ අතරද ජනාධිපතිවරයා සමග කටයුතු කිරීම සම්බන්ධයෙන් පරස්පර මත පවතිනවා. එම පක්ෂයේ ඇතැම් මන්ත්‍රීවරුන් ජනාධිපති සමග කටයුතු කිරීමට අකමැත්තක් දක්වනවා. මේ අතර ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණේ සමාජිකයෙකු හා අමාත්‍යවරයෙකු වූ ආචාර්ය නාලක ගොඩහේවා මහතා ට්විටර් පණිවුඩයක් තබමින් අද පවසන්නේ තමන් රාජ්‍ය මුදල් කාරක සභාවෙන් ඉවත් කොට ඇති බවයි. ජනාධිපතිතුමා සහ අගමැතිවරයා සර්වපාක්ෂික ආණ්ඩුවකට විපක්ෂයට පවා ආරාධනා කර තිබියදී පාර්ලිමේන්තුව තුළ හා පිටත ස්වාධීනව අදහස් ප්‍රකාශ කළ තමා සම්බන්ධයෙන් ආණ්ඩු පක්ෂයේ ප්‍රධාන සංවිධායකවරයා සහ සභානායකවරයා ප්‍රතිචාර දක්වන්නේ මෙසේද යන්න ඔහු සේ ට්විටර් පණිවිඩයෙන් ප්‍රශ්න කර තිබෙනවා. නාලක ගොඩහේවා මහතා අගෝස්තු මාස 4 වෙනි දින ට්විටර් පණිවුඩයක් නිකුත් කරමින් පැවසුවේ තමන් ඇතුළු පාර්ලිමේන්තුවේ නිදහස් මතදරන මන්ත්‍රීවරුන් පිරිසක් ජනාධිපතිවරයාගේ ආරාධනයෙන් පැවති සාකච්ඡාවකදී අන්තර්කාලීන ආණ්ඩුවක කැබිනට් මණ්ඩලය මීට වඩා විශාල නොවිය යුතු බවට දැනුම් දුන් බවයි. මේ අතර සමගි ජන බලවේගයේ නියෝජනය කරන හර්ෂද සිල්වා, එරාන් වික්‍රමරත්න ඇතුළු කිහිප දෙනෙකු ජාතික ආණ්ඩුවේ ඇමති ධුර ලබා ගැනීම සඳහා නම් කිරීමේ සූදානමක් පවතින බවට තොරතුරු වාර්තා වනවා. අද දානවා මධ්‍යම බණ්ඩාර ඇතුළු සජබ 20ක් රනිල්ට කිට්ටු වෙති. ඒක සම්පූර්ණ අසත්‍ය ප්‍රකාශයක්. අපි පැහැදිලි තීන්දුවක් කරන් තියෙනවා. අපි සහයෝගය දෙනවා පාර්ලිමේන්තු ක්‍රමයේ තුල. මම දන්නවා අද වෙනකොට සමගි ජන බලවේගයේ മന്ത്രിවරු 25ක් විතර පෙළ ගැහිලා ඉන්නවා. මොකද්ද මට ලැබෙන අවස්ථාව? මම අද තමුන්නාන්සලාට අනාවැකියක් කියන්නම්. ඊළඟ මැතිවරණයක් වෙනකොට සමගි ජන බලවේගයේ වෙනුවට එක්සත් ජාතික පක්ෂය ඉස්මතු වෙලා තියෙනවා. ඒ කියන්නේ එක්සත් ජාතික පක්ෂය නගා සිටුවීමේ වැඩපිළිවෙල පිටිපස්සේ ඉන්නේ පොදු ජන පෙරමුණද? කවදාකවත් නැහැ. සර්වපාක්ෂික වැඩපිළිවෙල අපි ඉදිරිපත් කරලා තියෙනවා. ඒකට අංකොන් තියන්න එපා. බොරු හදා ගන්න එපා. රනිල් වික්‍රමසිංහ මැතිතුමා තමයි හරි දැන් ඔය කියනවා නම් හරිම පුජ්‍යලයා. ස්වාධීනව පුජ්‍යලයයි පාර්ලිමේන්තුවේ එකයිනේ. එතකොට පොහොට්ටුවේ ටික ගන්නත් ඕන, සජපි ටික ගන්නත් ඕන, අනිත් පක්ෂවල අයත් ගන්නත් ඕන. එතුමා බහුතරේ හදලා ආණ්ඩුව ඉස්සරහට ගෙනියන්න ජනාධිපතිවරයා තනි පුජ්‍යලයා. සුදුසුම පුජ්‍යලයා දැන් ඇවිල්ලා තියෙනවා. ඉතින් එතනට කකුලෙන් අදින්න නැතුව නොකෙරෙන යෝජනා ඉදිරිපත් කර ඉන්නේ නැතුව සජිත් ප්‍රේමදාස මහත්තයාට ආරාධනා කරනවා මේ පූජවට්ටිය රත ගහගෙන රට හදමු.
අනුර කුමාර දිසානායක මහත්තයාට ආරාධනා කරනවා කුහකකම පැත්තකින් තියලා අපිත් එක්ක මේ සර්වපාක්ෂික වැඩපිළිවෙලට එකතු වෙලා රට හදමු කියන ආරාධනාව මේ අවස්ථාවේ මම කරන බොහොම ස්තුතියි. සැප්තැම්බර් 4 වනදා නව සන්ධානය එළිදක්වන බව පක්ෂ 8 එකමුතුව පවසනවා. එහි සභාපතිත්වය දරන්නේ ජාතික නිදහස් පෙරමුණේ නායක විමල් වීරවංශ මහතායි. සැප්තැම්බර් 4 වෙනිදා නිර්මාණය වෙනවා මේ රටේ නව දේශපාලන සභාගය සන්ධානය අපි පක්ෂ එකමුතුවෙන් ඒ නව සභාගය මහරගම තරුණ සේවා සභා පරිශ්‍රයේදී පැවැත්වෙන්නේ ඒ සඳහා අවශ්‍ය සංවිධාන කටයුතු වලට අවශ්‍ය කරන තීරණ බොහොමයක් ගනු ලැබුවා. සර්වපාක්ෂික රජය ගැන කතා බහ යට ගියානේ. ඔව් අපිට පේන්නේ වර්තමාන ජනාධිපතිවරයාටවත් ඒ ආණ්ඩුවේ ඇතුලේ ඉන්න අයටවත් සැබෑ ලෙසම සර්වපාක්ෂික පාලනයක් පිහිටුවීම සඳහා උනන්දුවක් සහ ඕනකමක් තියෙනවා. දැන් ඒ කියන්නේ ඊළඟ මැතිවරණ වෙනකම් මේ පාලනය යයි කියන එකද? අපි බලමු. දැන් මේ වන විට රජය මේ දෙමළ සංවිධාන බොහෝමයක තහනම් ඉවත් කළා. පළමුවෙන් බලන්න ඕන දෙමළ සංවිධාන තහනම් කරනකොට ඒගොල්ලගේ අන්තවාදී ඉල්ලීම් ඉවත් කරාද කියලා. ඒගොල්ල යම්කිසි ආකාරයක ආපහු කියනවා නම් ඊළම පිහිටවන්නේ කියලා. එහෙමනම් ජනාධිපතිවරයා කරේ බරපතල වැරද්දක් කියලා කියන්න වෙනවා. හැබැයි ඒ සන්ධානය කියනවා නම් අපි එහෙම රටේ ඒකීයභාවයට හානි කර දේවල් කරන්නේ අපි අපේ රට හැටියට පිළි අරගෙන වැඩ කරන්න කැමති කියලා ප්‍රශ්නයක් නැහැ. දැන් මේ රජයේ සර්වපාක්ෂික කතාව ඉස්සරහට දාගෙන ඒක පිහිටවන්නෙත් නෑ රජය වෙන්ද වගේම සුපුරුදු පරිදි ඊළඟ මැතිවරණයක යන ගතිය නේද තියෙන්නේ. අපි දන්න දේ තමයි සර්වපාක්ෂික කුමන හෝ ක්‍රියාවකට පළමුවෙන්ම ඕන එකඟතාවයේ පදනම. එහෙම එකඟතාවයේ පදනමක් තව වෙනකන් අපිට පේන මානකවත් නෑ. පක්ෂයේ අලුතින් බිහි වෙන සන්ධානයේ නායකත්වයේ ඔබතුමාද? නෑ. සභාපති හැටියට විමල් සහෝදරයා ඉන්නේ. මේකම්තුමා. ඉතුරුව මන් දන්නේ මං ඔක්කොම දැන් මේ වෙලාවේ කියන්න කැමති වෙන්නේ නෑ. මේ පක්ෂ 10 පක්ෂ 10 නෙමෙයි දැන් 8යි. අඩු වුණානේ ටිරන් ලලස්ගේ පක්ෂ අපි ඒක ඉවත් කරා මොකද ඒ ආණ්ඩුවේ ඇමති ධූරයක් ගත්තා. සැප්තැම්බර් 4 වෙනිදා මේ හැදෙන සන්ධානයට පක්ෂ කීයක් එකතු වෙනවද? දැනට මේ අපේ පක්ෂ 8 තමයි තියෙන්නේ. ආණ්ඩුව විසින් සර්වපාක්ෂික ආණ්ඩුව පිළිබඳ අවංකවම විශ්වාස කරනවා නම් මේ වෙන විට තමන්ගේ ප්‍රතිපත්ති ප්‍රකාශය යෝජනා මාලාව අනිත් පක්ෂ වලට එවන්න ඕනේ. ඔබේ අදහස් මේ සම්බන්ධ ඉදිරිපත් කරන ඒතර අපට පොදු එකඟතාවයට එන්න පුළුවන්. හැබැයි අද වනතුරු සර්වපාක්ෂික කියලා කතා කරනවා මිසක් ඒ වෙනුවෙන් ගත්ත එකම එක ක්‍රියාමාර්ගයක්වත් නැහැ. ප්‍රශ්න වලට උත්තර සොයන අලුත් සන්ධානයක් අපි සැප්තැම්බර් 4 ජනතාවට ඉදිරිපත් කරනවා. අර වටුරලක් දැලෝස්වාගෙන පියබගියා වගේ මේ මිලියන 22ම එකට එකතු වී ජාතික ප්‍රශ්න වලට විසඳුම් හොයන උත්තර හොයන සන්ධානයක් අපි සැප්තැම්බර් 4 වෙනිදා ජාතියට තිලන කරන්න බලාපොරොත්තු වෙනවා. සජබේ යෝජනා ගොඩක් ඉදිරිපත් කළා තියෙනවා ආණ්ඩුවට. ආණ්ඩුවත් එක්ක සන්ධානයකට යන ස්වරූපයක් තියෙන සර්වපාක්ෂික ආණ්ඩුවක් සර්වපාක්ෂික වෙනවා නම් එතන විපක්ෂ නායක තනතුරක් තියෙන්න විදියක් නැහැ. විපක්ෂයක් ඉන්නවනේ එතන සර්වපාක්ෂික ආණ්ඩුව බිහි වෙන්නෙත් නැහැ. උද්ධමනය ක්‍රමයෙන් පහළ යමින් පවතින බව මහ බැංකු අධිපති ආචාර්ය නන්දලාල් වීරසිංහ මහතා පවසනවා. අද මහ බැංකුවේ පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී ඔහු පැවසුවේ ආනයන පහළ දැමීම සහ අපනයන ඉහළ යාම ඇතුළු කරුණු කිහිපයක් මීට බලපා ඇති බවයි. සර්වාස්තික වැඩපිළිවෙල යටතේ මහ බැංකුව කරන්නේ මුල ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීම පමණයි. ඒතර මුල ප්‍රතිපත්තිය ක්‍රියාත්මක කිරීමෙන් බලාපොරොත්තු වෙන්නේ උද්දමනය පාලනය කිරීම. නමුත් ඒක මහ බැංකුව පමණක් තනියම කළ හැකි දෙයක් නෙවෙයි. මේ වගේ විශේෂයෙන් තියෙන ආර්ථික අවපාතයක් වෙලාවේ ඒකට අනිත් මැක්‍රෝ ඉකොනොමික් පොලිසි කියන්නේ රාජ්‍ය මුල ප්‍රතිපත්තිය ඊට අමතරව රාජ්‍යයට අයිති ව්‍යාපාර CPS පෙට්‍රෝලියම් කෝපරේෂන් එක ඉලෙක්ට්‍රික් බෝඩ් එක ඒ වගේ රාජ්‍ය ආයතනවලත් වෙන්න තියෙන යම්කිසි ව්‍යවහාත්මක වෙනස්කම් සිදු වෙන්න ඕන. යම්කිසි ආකාරයක ජාත්‍යන්තර මුදලේ පහසුකම මුදල් ලැබෙන තත්ත්වයට ආවට පස්සේ ඒ වෙනකන් කාලය යම්කිසි මේ වගේ අමාරු කාලයක් තමයි ඉදිරියට එන්නේ. ඊයේ දවසේ අපිට අහන්න ලැබුණා සිම්බාබ්වේ ඔවුන්ගේ මුදල් ඒකකයේ වෙනුවට රන්කාසි භාවිතා කරන්න යමු උනායි කියලා. ඇත්තට ලංකාවේ රුපියලටත් මේ වගේ අවදානමක් තියෙනවද පිළිගැනීමක් නැති වේද ඉදිරියට යද්දී? ඒක නිසා තමයි ලංකාවේ මේ උද්දමනය සිම්බාබ්වේ මම හිතන්නේ මම දැන් 200කින් වැඩි කරා කියලා පොලියන් පාදේ. ඒ උද්දමනය එහෙම වැඩි වෙනකොට ඒක තමයි කරන්න තියෙන්නේ. වෙන කරන්න දෙයක් නැහැ. එතකොට ඒක නිසාම තමයි අපි මේ පොලියන් පාත වැඩි කළ උද්දමනය පාලනය කිරීම පළවෙනිම වැදගත් කාරණය. ඒක කරේ නැත්නම් වෙන ඔය වගේ දේවල් ගොඩක් ඒකේ ප්‍රතිඵල අනුව ගොඩ දෙනෙක්ට ඒ ප්‍රශ්න එන්න පුළුවන්. දැන් පොසිටිව් දෙයක් තමයි අපිට දකින්න තියෙන අපි මේ කරගෙන ගිය ආරම්භ කර වැඩපිළිවෙල යටතේ අපි දකිනවා දැන් ඉම්පෝර්ට්ස් සහ එක්ස්පෝර්ට්ස් ඒ බැලන්ස් එක ඇඩ්ජස්ට් වෙගෙන යනවා. ඉම්පෝර්ට්ස් ගත්තොත් ගිය පහුගිය අවුරුද්දේ මාසෙකට බිලියන 2ක් විතර අපි ඉම්පෝර්ට් කරපුවා. දැන් බිලියන 1.4ට වෙලා තියෙනවා. මේ මාසෙ වෙනකොට අපිට පේනවා බිලියන 1.3ටත් අඩුවෙන්
තත්යකට ඒක අඩු වෙනවා. ඒට අමතරව අපනයන බිලියන 1කට විතර ප්‍රමාණය මේ මාසෙටත් වඩා සංඛ්‍යාව වැඩි වෙනත් පෙනීමක් තියෙනවා දැනට තියෙන දත්ත අනුව. ඒතර රෙමිටන්ස් තාම බිලියන 300ක් විතර එනවා. ඒතර ඒකෙන් පෙන්눔 කරන්නේ අපි පහුගිය කාලේ ගත්ත මොනිටරි පොලිසි ටයිටනින් සහ එක්ස්චේන්ජ් රේට් පොලිසි මෙෂර්ස් වලින් ඇඩ්ජස්ට්මන්ට් එක දැනට වෙනවා. අපිට පේනවා ඉකොනොමික එක රෙස්පොන්ඩ් කරනවා කියලා. ඩිමාන්ඩ් එක අඩු වෙනවා, ක්‍රෙඩිට් අඩු වෙනවා. එතකොට මේ තියෙන සප්ලයි සයිඩ් ඉෂුස් නිසා මේක පාට එක වැඩිලා දෙවුනට මේ ක්‍රියාත්මක ගියාම අපිට උද්දමනය පාලනය කරන්න පුළුවන්. ඒක කරන්න ඕන මහ බැංකුව වගකීම මේක. දින 6කට පෙර මෙරටට ළඟා වූ බොරතෙල් නෞකාවට අද ගෙවීම් කටයුතු සිදු කිරීමත් සමග එහි බොරතෙල් ගොඩබෑමේ කටයුතු අද උදෑසන ආරම්භ කළ බව විදුලිය බල හා බලශක්ති අමාත්‍යාංශය පවසනවා. අමාත්‍ය කංචන විජේසේකර මහතා පවසන්නේ ඒ අනුව తాවකාලිකව නවතා ඇති සපුකස්කන්ධ තෙල් පිරිපහදුව එළඹෙන සතියේ යලි සක්‍රිය කළ හැකි බවයි. මේ අතර ත්‍රිරෝද රථ සඳහා පළමු කිලෝමීටරයට අය කළ රුපියල් 100ක ආරම්භක ගාස්තුව අද සිට රුපියල් 120ක් දක්වා ඉහළ දැමීමට සමස්ත ලංකා ත්‍රිරෝද රථ රියදුරන්ගේ සංගමය තීරණය කර තිබෙනවා. පසුගිය 13 වැනිදා බොරතෙල් මෙට්‍රික් ටොන් ලක්ෂයක් රැගෙන දිවයිනට ළඟා වූ නෞකාවේ බොරතෙල් ගොඩබෑමේ කටයුතු අද ආරම්භ කළා. ඒ අනුව මේ වන විට తాවකාලිකව නතර කර ඇති සපුගස්කන්ධ තෙල් පිරිපහදුවේ වැඩ කටයුතුද මේ සතියේ ආරම්භ කිරීමට සූදානම් බව විදුලිය බල හා බලශක්ති අමාත්‍යාංශය පවසනවා. මීට අමතරව තවත් බොරතෙල් නෞකා දෙකක් එළඹෙන 23 සහ 29 යන දෙදින තුලදී මෙරටට ළඟා වීමට නියමිතයි. ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාවේ සභාපති මොහමඩ් උවේස් මහතා ප්‍රකාශ කළේ මෙම නෞකාවල බොරතෙල් මෙට්‍රික් ටොන් 1,20,000ක් පවතින අතර අදාළ නෞකා දෙකම මිලදීගෙන ඇත්තේ රුසියානු සමාගමකින් බවයි. ඇත්තට මේ අපි යෝජනා කරපු රුසියානු මේ බොරතෙල් නෙවෙයි. ඒ ඇවිල්ලා තියෙන්නේ රුසියාවෙන් අඩු මිලට ඩුබායි වලින් අරගෙන අපිට ඒගොල්ලොත් ලාභයක් තියාගෙන දෙන බොරතෙල් නැව් දෙකක්. ඔබතුමාලා යෝජනා කරපු යෝජනාව ප්‍රතික්ෂේප වුණා කියලා තොරතුරක් නෑ. අපි ඉදිරිපත් කරපු යෝජනාවත් තවත් යෝජනා දෙකක අමාත්‍යවරයා අමාත්‍යාංශයේ පිළි අරගෙන නමුත් පෙට්‍රෝලියම් එකේ CPC එකේ නීති අංශය ඒ අයට තිබුණා ඒ MOU බලලා ඒගොල්ලොන්ගේ එකඟතාවය හෝ සංශෝධන ඉදිරිපත් කරන්න. එසේ නොකර ඒගොල්ලෝ දැන් යෝජිත ගිවිසුම් අවබෝධ ගිවිසුම් නීතිපති දෙපාර්තමේන්තුවට ඇවලා නීතිපති දෙපාර්තමේන්තුවෙන් දැන් බරපතල සංශෝධන ප්‍රමාණයක් එවලා ඒ කියන්නේ ඒක හරියට නිකන් කවුරු හරි අපිට ණයට දෙන්න එනකොට එන මිනිහා ගැන සැක කරලා ඉතින් මේ විදියට එක වෙලාවක නීති අංශෙන් කකුල් මාට්ටු දානවා තව වෙලාවක නීතිපතියකින් කකුල් මාට්ටු දානවා මෙහෙම කකුල් මාට්ටු දැමීමෙන් වෙන්නේ තව ටික දවසක් යනකොට නැවතත් මේ රටේ පොදු ජනතාවට මහපාරේ පෙට්‍රල් ෂෙඩ් ගාව පෝලිං ගහලා ඉන්න වෙනවා. මේ අතර ලංකා විදුලිය බල මණ්ඩලයේ ජ්‍යෙෂ්ඨ ඉංජිනේරු සංගමේ සමාජිකයන් සහ අමාත්‍ය කංචන විජේසේකර මහතා අතර සාකච්ඡාවක් ඊයේ පැවැත්වුණා. අමාත්‍යවරයා ට්විටර් පණිවුඩයක් නිකුත් කරමින් සඳහන් කළේ විදුලිය බල මණ්ඩලයේ ප්‍රතිව්‍යුහගත සැලසුම් වෙනුවෙන් සහාය ලබා දෙන බවත් එය මේ මොහොතේ සිදු කළ යුතු බවත් ඉංජිනේරුවන් ප්‍රකාශ කළ බවයි. එමෙන්ම පුනර්ජනනීය බලශක්ති ව්‍යාපෘති කඩිනමින් ක්‍රියාත්මක කිරීමට සහාය ලබා දෙන බවද ලංකා විදුලිය බල මණ්ඩලයේ ඉංජිනේරුවන් ප්‍රකාශ කළ බවයි අමාත්‍යවරයා පවසන්නේ. මේ අතර ත්‍රිරෝද රථ ගාස්තු යලිත් වරක් වැඩි කිරීමට තීරණය කර ඇති බව සමස්ත ලංකා ත්‍රිරෝද රථ වෘත්තිකයන්ගේ සංගමය පවසනවා. ත්‍රිරෝද රථයකට සතියකට ලීටර් 5ක වැනි සුළු ප්‍රමාණයක් ලැබෙන්නේ. එයින් ඔවුන්ගේ සතියක ජීවනෝපාය ගෙනියන්න කොහෙත්ම හැකියාවක් ලැබෙන්නේ නැහැ. සංගම් නියෝජනයෙන් අපි පළවෙනි කිලෝමීටර් රුපියල් 120ත් දෙවෙනි කිලෝමීටර් රුපියල් 100ත් කියන මූලික ගණනය සඳහා ගොස් සිටිනවා. තෙල් වලට මිල සූත්‍රයක් හඳුන්වලා දීලා තියෙනවා. දැන් ඒක වැඩ කරනවා. ඒක තියෙද්දි වුණත් තවමත් ලංකා කංච සංස්ථාවට අවශ්‍ය රුපියල් ප්‍රමාණයවත් එකතු වෙන්නේ නැහැ. එයාට අවශ්‍ය ඩොලර් ටික ගන්න. ඒක තමයි ඊළඟ බරතල් ප්‍රශ්නේ. දැන් මූලේ වැඩි කළා තියෙද්දි සීලුම් තෙල් ටික විකුණලා ඉවලා තියෙද්දි ඊළඟ තෙල් නම ගන්න අවශ්‍ය රුපියල් ප්‍රමාණය නැතුණාම CPC එක අද වෙනකොට භාණ්ඩාගාරෙන් ඉල්ලන රුපියල් බිලියන 217ක්. ඒතර කොහෙන්ද භාණ්ඩාගාර එකපාරට බිලියන 200ක් දෙන්නේ? ඒතර ඒගොල්ලන්ට දෙන්න ක්‍රමයක් නැහැ. ඒතර ඒගොල්ලෝ කියනවා මහ බැංකුවට මොන්ට්‍රි ෆයිනෑන්සින් අපට සල්ලි අච්චු ගහලා දෙන්න කියලා කියනවා. ඒක තමයි දැන් තියෙන එක ප්‍රධාන ගැටලුවක්. අගමැතිතුමා කියන මුදල් අච්චු ගන්න වෙනවා කියලා ඒක සත්‍යයක්ද මේ තියෙන විදියට අපි මුදල් අච්චු ගහලා CPC එකට තෙල් ගන්න සල්ලි දුන්නේ නැත්නම් මුළු රටේම තෙල් නැති වෙනවා. මේ අතර ඊයේ මධ්‍යම රාත්‍රියේ සිට ගෑස් මිල පහළ දැමීමට ලාෆ් සමාගම තීරණය කළා. එහිදී කිලෝග්‍රෑම් 12.5ක ලාෆ් ගෑස් සිලින්ඩර් එක මිල රුපියල් 1050කින් පහළ දැමුණා. ඒ අනුව කිලෝග්‍රෑම් 12.5 ලාෆ් ගෘහස්ත ගෑස් සිලින්ඩර් එක නව මිල වන්නේ රුපියල් 5800ක්. එමෙන්ම කිලෝග්‍රෑම් 5 ලාෆ් ගෑස් සිලින්ඩර් එක මිල රුපියල් 2320ක් සහ කිලෝග්‍රෑම් 2 ගෘහස්ත ගෑස් සිලින්ඩර් එක මිල රුපියල් 928ක් දක්වා අඩු වුණා. ලිට්‍රෝ ගෑස් මිලෙහි කිසිදු වෙනසක් සිදු නොවූ අතර මේ වන විට වෙළඳපොලේ කිලෝග්‍රෑම් 12.5 ලිට්‍රෝ ගෘහස්ත ගෑස් සිලින්ඩරයක් රුපියල් 4664කටත් කිලෝග්‍රෑම් 5 ගෘහස්ත ගෑස් සිලින්ඩරයක් රුපියල් 1872කටත් කිලෝග්‍රෑම් 2 ගෘහස්ත ගෑස් සිලින්ඩරයක් රුපියල් 869කටත් අලෙවි වෙනවා.
අත්අඩංගුවට ගත් අරගලකරුවන් නිදහස් කිරීම ඇතුළු ඉල්ලීම් කිහිපයක් මුල් කරගනිමින් අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලය අද කොළඹදී විරෝධතා පාගමනක නිරත වුණා. මෙම විරෝධතාවෙන් අනතුරුව අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ කැඳවුම්කරු වසන්ත මුදලිගේ රංගන ශිල්පී ජහාන් අප්පුහාමි ඇතුළු 6 දෙනෙකු පොලිසිය අත්අඩංගුවට ගත්තා. කොළඹ ලිප්ටන් වටරවුමෙන් ආරම්භ කළ විරෝධතාවය පුරහල ඔස්සේ කොළඹ දෙසට පැමිණෙමින් තිබියදී යුනියන් පෙදෙසදී පොලිසිය ඔවුන්ගේ ගමන අවහිර කරනු ලැබුවා. ඒ සමග කොළඹ පුරහල අවට සහ කොම්පඤ්ඤ වීදි අවට රථවාහන තදබදයක් හටගත් අතර අනතුරුව පොලිසිය පිරිස විසිරුවා හැරීම සඳහා ජල සහ කඳුළු ගෑස් ප්‍රහාරයක් එල්ල කළා. රනිල් වික්‍රමසිංහ ඇවිල්ලා දැන් මොකද්ද කරලා තියෙන්නේ? අපිට දැන් උත්තර දීලාද? නෑ උත්තර දීලා නෑ. අනේ මම බටලන්දේ වදකයා මට ඕගොල්ලෝ බය වෙන්න කියන එක කියමින් ඉන්නවා. අපි රනිල් වික්‍රමසිංහට බය නෑ. මර්ධනය ගෙනල්ලා බය කරන්න හිතනවා. විහිළු සපයන්න එපා. ණය එපා, ණය ගන්න එපා. IMF පරෙම්මෙන් ණය ගන්න එපා. ජාතියෙන් මංකොල්ල කාපු සල්ලි දීපල්ලා. ඒකයි අපි මේ තරුණයන්ට අද අන්තරත් එක්ක එකතුලා මේ පාරට බහලා ඉල්ලන්නේ. අපෙන් මංකොල්ල කාපු සල්ලි වෙනුවෙන් අපි සටන් කරන්නේ. අරගලයට ජය වේවා. මේ අතර අන්තර් විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය බල මණ්ඩලය අද කොළඹදී පැවැත් වූ විරෝධතාවය සඳහා කැලණිය විශ්වවිද්‍යාලයේ පළමු සහ දෙවන වසරේ සිසුන් බලහත්කාරයෙන් රැගෙන ගොස් ඇති බවට තොරතුරු වාර්තා වන බව පොලිසිය ප්‍රකාශ කරනවා. දෙවන වසරේ සිසුන්ගේ විභාගය මේ වන විට පැවැත්වෙන අතර අද දිනේ විභාගය අවසන් වීමත් සමග මෙලෙසම සිසුන් විරෝධතාව සඳහා රැගෙන ගොස් ඇති බව පැවසෙනවා. මේ අතර අන්තර් විශ්වවිද්‍යාලයේ ශිෂ්‍ය බල මණ්ඩලයේ කැඳවුම්කරු වසන්ත මුදලිගේ රංගන ශිල්පියෙකු වන ජෙහාන් අප්පුහාමි ඇතුළු 6 දෙනෙකු අද පැවති විරෝධතාවයෙන් පසුව පොලිසිය අත්අඩංගුවට ගනු ලැබුවා. වසන්ත මුදලිගේ අත්අඩංගුවට ගන්නා ලෙස මීට පෙර අධිකරණය වරෙන්තුවක්ද නිකුත් කර තිබුණා. අත්අඩංගුවට ගත් 6 දෙනා අධිකරණයට ඉදිරිපත් කිරීමට නියමිතයි. දැන් කෙටි විරාමයක්. විරාමෙන් පසුව නැවතත් ප්‍රවෘත්ති බලාපොරොත්තු වන්න. ඔබ නැවතත් BN24 සමගින්. අරගලයේ ක්‍රියාකාරී සමාජිකයෙකු වූ රතින්දු සේනාරත්නගේ පෞද්ගලික බැංකු ගිණුමට රුපියල් ලක්ෂ 50ක් බැර කර තිබෙන්නේ ඔහුගේ හිතවතෙකු බව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් සොයාගෙන තිබෙනවා. මේ අතර හිටපු අමාත්‍ය මර්වින් සිල්වා මහතා අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් අද අත්අඩංගුවට ගත්තා. ඒ 2007 වර්ෂයේදී ඔහු ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාවට බලහත්කාරයෙන් ඇතුළු වීමේ සිද්ධියට අදාළවයි. අරගලයේ ක්‍රියාකාරී සමාජිකයෙකු වූ රතින්දු සේනාරත්න හෙවත් රැට්ටාගේ පෞද්ගලික බැංකු ගිණුමට ඉකුත් 12 වනදා පස්වරු 6ට පමණ රුපියල් ලක්ෂ 50ක මුදලක් බැර වී තිබුණා. අදාළ මුදල තමාගේ නොවන බවත් ඒ තමන්ට ලැබීමට තිබූ මුදලක් නොවන බවත් පවසමින් ඔහු එදිනම මේ පිළිබඳව එම පෞද්ගලික බැංකුවට පැමිණිලි කර තිබුණා. පසුව සිය Facebook ගිණුමේ සටහනක් තවමින් ඔහු පවසා තිබුණේ ගිණුම්කරණය පිළිබඳව ඉගෙනගෙන ඇති තමන් මෙවැනි කූට උපක්‍රම වලට කිසිසේත් හසු නොවන බවයි. කෙසේ වෙතත් රතින්දුගේ ගිණුමට මෙලෙස මුදල් බැර කළ පුද්ගලයාව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් සොයාගත් අතර ඔහුගෙන් ප්‍රකාශයක් ලබා ගැනීමට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව වෙත ඊයේ කැඳවා තිබුණත් ඊයේ සවස් වනතුරුම ඔහු එම දෙපාර්තමේන්තුවට පැමිණ තිබුණේ නැහැ. කෙසේ වෙතත් අද දිනේ ප්‍රශ්න කිරීම වලදී අනාවරණය වී තිබුණේ රතින්දුගේ ගිණුමට මුදල් බැර කර තිබෙන්නේ ඔහුගේම හිතවතෙක් බවයි. මේ අතර හිටපු අමාත්‍ය මර්වින් සිල්වා මහතාව අද පෙරවරුවේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් අත්අඩංගුවට ගත්තා. ඒ 2007 වර්ෂයේදී ඔහු ශ්‍රී ලංකා රූපවාහිනී සංස්ථාවට අනවසරයෙන් ඇතුළු වීමේ සිද්ධියට අදාළවයි. අත්අඩංගුවට ගැනීමෙන් අනතුරුව ඔහු කොළඹ කොටුව මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කළ අතර අතිරේක මහේස්ත්‍රාත් කේමින්ද පෙරේරා මහතා නියෝග කළේ නැවත නොවැම්බර් මාස 16 වනදා අධිකරණ හමුවේ පෙනී සිටින ලෙසයි. ඔබතුමාලා මොකද මේ වුණේ මේ සෑහෙන කාලෙක නඩුවක් නේද මේක 2007 තිබිච්ච එකක් නේද? මාව හම්බෙන්න ගෙදරට එන්න කන්න බොන්න සේරම දෙන්න ප්‍රෙස් එකක් තියන්න. සාමී මං එන්නේ නඩුවකට පෙන්නලානේ. අධිකරණයට කරන ගෞරවයක් හැටියට වචනයක් කතා නොකරමි ඔබතුමාලට මං ඉසිතුවන්ත වෙනවා. ඒකම දැන් මේ මොකද මේ පාලනය සම්බන්ධ දැන් අලුතෙන් ඇති වෙලා තියෙන ජනාධිපතිතුමාගේ ප්‍රෙස් එකේ
ඕල්ලාගෙන මෙම 2007 සිදුවෙච්ච සිදුවීම සම්බන්ධව පොලිසිය විසින් ගරු නීතිපතිතුමාගෙන් උපදෙස් ඉල්ලලා තිබුණා මේ විමර්ශනය සම්බන්ධව. ඒ අනුව ගරු නීතිපතිතුමාගෙන් උපදෙස් ලැබිලා තිබුණා මෙම හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී මර්වින්සුලා මහත්මයා අත්අඩංගුවට ගන්න කියලා. ඒ අනුව තමයි අත්අඩංගුවට ගැනීම සිදු කරන්න කියලා. මොකද ඒ ඊට අදාළ චෝදනා අනාවරණය වන නිසා. ඒ අනුව තමයි රාජපක්ෂ දෙපාර්තමේන්තුව විසින් අද දිනේ අත්අඩංගුවට අරගෙන ගරු අධිකරණයට ඉදිරිපත් කරේ. මේ අතර ගෝල්ෆෙස් විරෝධතාවය සම්බන්ධයෙන් සමාජ මාධ්‍ය ඔස්සේ ප්‍රකාශයක් සිදු කළ බ්‍රිතාන්‍ය ජාතික කේලි ෆෙසර් නම් තරුණිය ඊයේ සිට අතුරුදන්ව සිටිනවා. ඇයගේ වීසා බලපත්‍රය අවලංගු කර ඇති බවත් අගෝස්තු 15 වන දිනට පෙර රටින් පිටවන ලෙසට දැනුම් දී ඇති බවත් ආගමන හා විගමන දෙපාර්තමේන්තුව මීට පෙර ප්‍රකාශ කළා. ආගමන හා විගමන දෙපාර්තමේන්තුව විසින් නිකුත් කළ එම නියෝගය බලරහිත කරන ලෙස ඉල්ලා කේලි ෆෙසර් අභියාචනාධිකරණයෙන් ඉල්ලීමක් කළ අතර ඒ නිෂ්ප්‍රභ කිරීමට අභියාචනාධිකරණය එහිදී නියෝග කළා. කෙසේ වෙතත් ආගමන හා විගමන දෙපාර්තමේන්තුව සඳහන් කළේ ඇය මෙතෙක් රටින් පිටව ගොස් නොමැති බවයි. ආගමන හා විගමන දෙපාර්තමේන්තුව දැනුම් දෙන්නේ අදාළ තරුණිය මෙවන විට ශ්‍රී ලංකාව තුළ නීති විරෝධී අයුරින් රැඳී සිටින බවයි. රජයේ සහතික මිලට වී මිලදී ගැනීම අද ආරම්භ කෙරුණා. ඒ වී අලවි මණ්ඩලයට අයත් ප්‍රාදේශීය කාර්යාල හරහා. කෙසේ නමුත් ගොවින් චෝදනා කරන්නේ රජයේ සහතික මිල තමන්ට කිසිසේත් ප්‍රමාණවත් නොමැති බවයි. නාඩු වී කිලෝවක් රුපියල් 120කට සම්බා වී කිලෝවක් රුපියල් 125කට සහ කිරි සම්බා වී කිලෝවක් රුපියල් 130කට රජය මිලදී ගැනීමේ වැඩපිළිවෙල අද ආරම්භ කෙරුණා. මෙවර වී මිලදී ගැනීමේ ක්‍රියාවලිය වී අලෙවි මණ්ඩලයට අයත් ප්‍රාදේශීය කාර්යාලය හරහා පමණක් ආරම්භය සිදු කරන ලෙසට කෘෂිකර්ම අමාත්‍යවරයා උපදෙස් ලබා දුන්නා. මේ අනුව ඇතැම් ප්‍රදේශවල වී මිලදී ගැනීම අද මෙලෙස ආරම්භ වුණා. සියලුම ගබඩා විවෘත කරලා තියෙනවා. මධ්‍යස්ථාන 27න් මධ්‍යස්ථාන 3කට වගේ ගොවියෝ වීතුකත් අරගෙන වෙලා තියෙනවා. දැන් අපි සියලුම ගබඩා විවෘතයි. අපගේ වීතුක අපට ගන්නලා මුදල් ලබා ගැනීම හැකියාව තියෙනවා. ඒ වගේම කිසිම ප්‍රමාදයකින් තොරව මුදල් ලබා දීමට අවශ්‍ය කටයුතු අපි සකස් කරලා තියෙනවා. ඒ නිසා සියලුම ගොවියන්ට පුළුවන් දැන් වී එලෙමන්ට් මේ වී දබා දීලා රජයේ සහතික මිල යටතේ තමන්ගේ වී ටික මුදල් කරගන්න පුළුවන්. කෙසේ වෙතත් වී අස්වනු නෙලීම සිදු කරමින් පවතින මේ මොහොතේ ඇතැම් ප්‍රදේශවල වී ගබඩා තවමත් වසා දමා ඇති බවට ගොවීන් චෝදනා කරනවා. මේ ඔක්කොම වහන්න කුසිකාර්ම ඇමති මොනවද දන්නේ? අනික ගබඩාරින් කැපෙන්න එපා. මාසෙකමාරක් විතර යන තව කැපෙන්න. කුසිකාර්ම ඇමති වුණාට එයා මේ කැපෙන දින ගානක්වත් මොනවත්ම දන්නේ නැහනේ. කොහොමද ඔක්තෝබර් 10න් පස්සේ තමයි ගෝයන් කැපෙන්නේ මේ. දිස්ත්‍රික්කයට ඇවිල්ලා බහැලා බැලුවොත් එහෙනම් මොකද්ද වෙලා තියෙන්නේ මොනවද වෙන්නේ කියලා හිතාගත්ත හැකි. දැනට උනත් මං හිතන්නේ සාර්ථක අස්වැන්නක් ලැබෙයි කියලා හිතන්නෙත් නැහැ. ඔය කියන තරම් වී මිලදී ගන්න කියලා දැනට නම් එහෙම තැනක් ඇත්තෙත් නැහැ. කිරණ තැනක් අපි දන්නෙත් නැහැ. කිරුවත් ඉතින් මේ වෙලාවේ දෙන්න වීත් තවම නැහැ. මේ අතර වී සඳහා රජය ලබා දුන් සහතික මිල ප්‍රමාණවත් නොමැති බවට ගොවීන් චෝදනා කරනවා. ගොවිතැන් කරවට වී මිලක් නම් කොහොමද නැහැ. පොහොර ගහලවත් අපිට කරගන්න බැරි වුණා. වී මිල ටිකක් වැඩි කරලා අපිට වී දෙන්න නැත්නම් අපිට අක්කරයක් අපන්න 25000ක් වෙනවා. වෙනදා තිබ්බා 130ට 140ට වාගේ. දැනට තියෙන වී මිල 100ටත් අඩු වෙලා තියෙන්නේ. වියදමවත් ගන්න හම්බෙන්නේ නැහැ. අපිට පොඩ්ඩක් මේ වී මිල වැඩි කරලා ලබන කන්නේ පොහොර තෙල් ටික ලබා දීලා සහයෝගයක් ලබා දුන්නොත් ඉතින් මේක අපට ගෙනියා ගන්න යන්න පුළුවන්. එහෙම නැත්නම් ඉතින් අපි ප්‍රපාතේ තමයි වැටලා ඉන්නේ. ඉන්ධන සහ පොහොර අර්බුදයේ සමග මේ තත්ත්වයේ උදා වූ බව ගොවීන් පවසනවා. පොහොර නැති ප්‍රශ්නේ තමයි තියෙන්නේ. ඩීසල් නෑ මිනිස්සුන්ට රුපියල් 850 ගානේ තැන් තැන් වල හොයලා ගෙනල්ලා තමයි යන්තම් මේ ගොවිතැන් ටික අස්බස් කරගන්න. යූරියා මිටියක් ගෙනල්ලා යන්තම් චුට්ට ගහගත්ත මුර තුනට. විනාශක බින්දුවක් නෑ. ඔව් වතුර හැරෙව්වා වල් මරා ගන්න. වල් තෙල් නෑනේ මැෂින් එකේ කපන්නේ. ගාක් නෑ. හාන්ඩ 25000යි යූරියා මිටියට 40000යි. ඒ කට්ටියට 30000යි. අර සියඹලාගෙන අපේ අනික තමයි නිකම්ම යන්න වෙන්නේ ගෙදර. උරේ කිහිල්ල ගහගෙන ගෙදර යන්න තියෙන්නේ. මේ අතර මහකන්නේදී කාබනික පොහොර මිලදී ගැනීම සඳහා ගොවීන්ට රුපියල් 20000ක සහනාධාරයක් ලබා දීමට තීරණය කර ඇති බව කෘෂිකර්ම අමාත්‍යවරයා පවසනවා. මේ සඳහා රජය වැය කිරීමට අපේක්ෂිත මුදල රුපියල් කෝටි 1600ක්. හෝමාගම සැරිසරන මුවන් රංචුවක් අතරේ ජලබීතිකා රෝගය පැතිරෙන බවට මහජන සෞඛ්‍ය සහ පශු වෛද්‍ය සේවා කාර්යාංශය සිදු කළ පරීක්ෂණයකදී අනාවරණය වී තිබෙනවා. මියගිය මුවන් කිහිප දෙනෙකු ඇසුරෙන් ඔවුන් මෙම පරීක්ෂණය සිදු කර තිබෙනවා. හෝමාගම සැරිසරු මුවරංචුවක මුවන් 15 දෙනෙකු පමණ හදිසියේ මිය යාම සම්බන්ධයෙන් මහජන සෞඛ්‍ය සහ පශු වෛද්‍ය සේවා කාර්යාංශයට පැමිණිල්ලක් ලැබී තිබුණා. ඔවුන් ඇසුරෙන් සිදු කළ පරීක්ෂණයේදී අනාවරණය වී තිබෙන්නේ මියගිය මුවන්ට ජලබීතිකා රෝගය වැළඳී ඇති බවයි. මේ වන විට මුවන් තරම මිනිසුන් ඉන්න ප්‍රදේශයකම තමයි මේ මුව හැසිරෙන්නේ. අර 15ක් මැරිච්ච අයගෙන් දෙදෙනෙකුට ජලබීතිකාව හැදුණු සතුන් හැටියට අඳුරගෙන තියෙනවා. මේ මුවන්ගෙන් මිනිසුන්ට ජලබීතිකාව හැදීමේ ප්‍රවණතාවය ඉතාම අඩුයි. මේ මුවන් කියන සතුන් සපා කෑම්
ආදී කරන්නේ නැති සතුන්. එම නිසා මිනිසුන්ට තියෙන තර්ජනය ඉතාම අවමයි. ඒ වුණත් අපිට මේක අත්හරින්න බෑ. ඉතින් අපිට කියන්න තියෙන්නේ මහ ජනතාවට අපි දන්නේ නැහැ එක්ක තවත් මේ අතර මුවන් ඉන්න පුළුවන් මේ රෝගී තත්ත්වය ඇති වෙලා අපේ මුව කපා කෑමකට ලක් කරන්න නැති සතුන්ත් ඒ අය අතපත ගන්න ගිහලා එයාගේ කෙල ගෑවිලා යම්කිසි රෝග ඇතිවීමේ ප්‍රවණතාවයක් ඇති වෙන්න පුළුවන්. මේ අතර වසරේ ගත වූ කාලවකවානුව තුළ සුනකින් සපා කෑම නිසා පුද්ගලයන් 4000ක් පමණ බදුල්ල මහරෝහලට ඇතුළත් කර ඇති බව වෛද්‍යවරුන් පවසනවා. එහි බරපතල ගැටලුව බවට වෛද්‍යවරුන් පෙන්වා දෙන්නේ ජලබීතිකා රෝගය හඳුනා ගැනීම සඳහා දින එන්නතද රෝහලේ නොමැතිවීමයි. දැනට සිදු කරන්නේ සුනකයා දින 14ක් බැඳ තබා එම සතාගේ රෝග ලක්ෂණ නිරීක්ෂණය කර රෝගයාට ප්‍රතිකාර ලබා දීම බවද ඔවුන් පවසනවා. සුනකෙක් හපා කාලා ප්‍රධාන මේජර් ඩිග්‍රී බයිට් වුණොත් එම අපි ලබා දෙනවා එන්න. නමුත් දැන් එහෙම කරන්නේ නැහැ. දවස් 14 සුනකයා බලා ගන්න කියනවා. බලාගෙන සුනකයා මිය ගියොත් ආපහු එන්න කියන රෝගීන්ට ප්‍රතිකාර ලබා ගන්න. ඉතින් මේක ඇත්තටම ගත්තොත් එහෙම තමත් සෝචනීය තත්ත්වයක්. දැන් අපි තවත් කෙටි විරාමයක් ලබා ගන්නවා. විරාමයෙන් අනතුරුව තවත් තොරතුරු බලාපොරොත්තු වන්න. දැන් රටවටින් වාර්තා වූ පුවත් කිහිපයක සාරාංශය රැගත් රවුන්ඩ් අප් 24. කැලණිවැලි දුම්රිය මාර්ගයේ පුළුල් කිරීමේ ව්‍යාපෘතිය හේතුවෙන් නිවාස අහිමි වන ජනතාව වෙනුවෙන් ඉදිවන මාලපල්ල මහල් නිවාස ව්‍යාපෘතිය අද අමාත්‍ය බන්දුල ගුණවර්ධන මහතාගේ නිරීක්ෂණයට ලක් වුණා. මෙම ව්‍යාපෘතිය යටතේ නව නිවාස 120ක් ඉදිවෙමින් පවතිනවා. මෙහි ඉදිකිරීම 2023 වසර වන විට අවසන් කිරීමට නියමිතයි. වවුනියාව කුඩා කච්චකොඩිය ගම්මානයේ පිහිටා ඇති තෝනිගල සෙල්ලිපිය මහජන ප්‍රදර්ශනය සඳහා විවෘත කිරීමට පුරාවිද්‍යා දෙපාර්තමේන්තුව කටයුතු කළා. වසර 25කට වැඩි කාලයක් මෙම සෙල්ලිපිය පස්තට්ටුවක් යොදා ආවරණය කර තිබුණේ යුද්ධයේ පැවතීම හේතුවෙන්. එම පස්තට්ටුව වවුනියාව දිස්ත්‍රික් ලේකම්වරයාගේ සහ පුරාවිද්‍යා දෙපාර්තමේන්තුවේ අධ්‍යයනය යටතේ විවෘත කරනු ලැබුවා. හිටපු ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ආරක්ෂාව සම්බන්ධයෙන් රජය මැදිහත් වන ලෙසට දන්වමින් මානව හිමිකම් කොමිෂන් සභාව වෙත පැමිණිල්ලක් බහර දෙනු ලැබුවා. මෙම පැමිණිල්ල බහර දුන්නේ රට රකින්න ජනපෞර සංවිධානය විසින්. අරගලය මෙහෙයපු පුද්ගලයෝ කේක පුද්ගලයෝ හිටියා. මොකද ජනාධිපති ලේකම් කාර්යාලය වට කරේ ලිබියාවේ ඉරාකයේ කරපු විදියට. ඉතින් එතුමාත් සාමාන්‍ය පුරවැසියෙක් වශයෙන් එතුමාට බයක් තියෙනවා මොකක් හරි ඒ කැරලිකාරයන් කරයි කියලා. එතුමාගේ ආරක්ෂාව පතා තමයි එතුමා රටින් පිට වෙන්නේ. ඉතින් එතුමාට අයිතියක් තියෙන්න ඕන නැවත ලංකාවට ඇවිල්ලිවලා නිදහසේ ජීවත් වෙන්න. ඉතින් ඒක අපි එතුමාට ආරක්ෂාව සපයලා දෙන්න, එතුමාට නිදහසේ ජීවත් වෙන්න කියලා ඉල්ලන්න තමයි අපි අද ආවේ. ඒ සමගින් සියල්ල එක් තැනකට ගෙන VNN 24 ප්‍රයිම් ටයිම් ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය අවසන් වෙනවා. දේශ විදේශ තොරතුරු දැනගන්න පිවිසෙන්න අපේ වෙබ් අඩවිය www.vnn24.lk. සමුගන්නවා මම නදීක කරුණානායක. මම තිලෙනි පෙරේරා. සුබ රාත්‍රියක්. From VNN 24. This is VNN 24 Prime Time. Live from Studio 24 in Colombo.